Hi everyone, welcome to Fluentish English Academy. මේ channel එකේ ඕනම කෙනෙක්ට ලේසියෙන්ම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් විදියට තමයි lessons plan කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ වගේ videos වලට කැමති නම් අනිවාර්යෙන්ම මේ channel එකට subscribe කරලා bell notification එකත් click කරන්න අමතක කරන්න එපා. Hi everyone, welcome back to my channel. අද lesson එකේ අපි බලමු sentence එකක what the which the use කරන්න ඕනේ කියලා කොහොමද දැනගන්නේ කියලා. So let's get started. ඉස්සෙල්ලාම මේ sentences දෙක දිහා බලන්න. Blank sport do you like? මොන ක්‍රීඩාවටද ඔයා කැමති? අනිත් එක blank sport do you like? Cricket or tennis? මොන ක්‍රීඩාවටද ඔයා කැමති? Cricket ද tennis ද? පොඩ්ඩක් හිතලා බලන්න sentence A and sentence B එකට use කරන්නේ මොන වචනද කියලා මං සුළු මොහොතකින් උත්තර ටික පෙන්නන්නම්. හරි, sentence A එකේ හරි උත්තරය තමයි what. What sport do you like? Sentence B එකේ answer එක තමයි which. Which sport do you like? Cricket or tennis? ඔගලන් හරියට guess කරා නම් good job. ඔයාගේ answers වැරදි නම් ප්‍රශ්නයක් නැහැ. මේක දැනගන්න විදිහ හරිම simple. අපි what use කරන්නේ general දේවල් වලට. නැත්තම් යම්කිසි දෙයකට unlimited answers හරි options තියනකොට. What is your favorite color කියලා ඇහුවම ලෝකේ තියෙන හැම පාටින්ම ඔයා ආසම පාට මොකද්ද? නැත්තම් ලෝකේ තියෙන හැම ක්‍රීඩාවකින්ම ඔයා ආස ක්‍රීඩාව මොකද්ද? Second sentence එකේ which sport do you prefer කියලා options දෙකක් දුන්නම අපිට තෝරන්න තියෙන්නේ options දෙකයි. ඒක නිසා which use කරන්නේ specific දේවල් වලට. නැත්තම් limited options හරි choices තියනකොට. ඉස්සලා example එකේ කතා කරන දෙන්නම දන්නම options දෙකයි තියෙන්නේ. Cricket and tennis. එතකොට මෙතන possibilities දෙකක්ම වෙන්න ඕනේ නැහැ. 3ක් වෙන්න පුළුවන්, 5ක් වෙන්න පුළුවන්, 10ක් වෙන්නත් පුළුවන්. ප්‍රධාන දේ තමයි ඔයා දන්නවා options සීමිතයි කියලා. Okay? ඒක නිසා what use කරනකොට හිතා ගන්න කුමක්ද නැත්තම් මොනවද කියලා. Which use කරනකොට හිතා ගන්න කුමන නැත්තම් මොන එකද කියලා. හරි, දැන් මම තව examples ටිකකින් පැහැදිලි කරන්නම්. ඉස්සලාම අපි what දිහා බලමු. What should I do? මම කළ යුත්තේ කුමක්ද? What do we eat? අපි මොනවද කන්නේ? What do you want to do today? අද මොනවද ඔයාට කරන්න ඕනේ? What would you like to drink? ඔයා මොනවද බොන්න කැමති? අන්තිමට what kind of music do you like? මොන වගේ සංගීතයටද ඔයා කැමති? Clear නේද? එහෙනම් අපි which දිහා බලමු. Which way is the bathroom? Left or right? මොන පැත්තේද bathroom එක තියෙන්නේ? වම් පැත්තේද දකුණු පැත්තේද? දැන් මේකම අපිට පැති සඳහන් කරන්නේ නැතුව අහන්නත් පුළුවන්. Which arm hurts? මොන අතද රිදෙන්නේ? අපිට තියෙන්නේ අත් දෙකයිනේ. ඊළඟට which bus goes to නුගේගොඩ? මොන බස් එකද නුගේගොඩට යන්නේ? Which finger did you break? ඔයාගේ මොන ඇඟිල්ලද කැඩුනේ? අන්තිමට which course is better? මොන course එකද වඩා හොඳ? ඉතින් which use කරද්දි මතක තියාගන්න අවශ්‍ය දෙය තමයි අපි කතා කරන දෙය ගැන අනිත් කෙනා දන්නවා කියලා අපි හිතනවා. ඒ කියන්නේ ඒ කෙනාට අපි තේරීම් ඉදිරිපත් කරලා තමයි අහන්නේ මේ ටිකෙන් මං මොන එකද තෝරන්නේ. ඒක හොඳට මතක තියාගන්න. දැන් එකම sentence එකේ which සහ what දෙකම හරියන අවස්ථාවලුත් තියෙනවා. හැබැයි use කරනකොට එකම rules තමයි apply වෙන්නේ. මේ example එක දිහා බලන්න. ඔයා දැන් යාළුවෙක් එක්ක කතා වෙනවා higher studies වලට මොන uni එකද තෝරගන්න ඕනේ කියලා. එතකොට ඔයා ඇහුවොත් what university should I choose? ඒකෙන් අදහස් කරන්නේ ලෝකේ තියෙන හැම යුනිවර්සිටි එකකින්ම ඔයා තෝරගන්නේ මොන uni එකද? අපි දන්නේ නැහැනේ මුළු ලෝකෙම කොච්චර universities තියෙනවද කියලා. එතකොට ඔයා which university should I choose කියලා ඇහුවොත් ඒකෙන් අදහස් කරන්නේ ඔයා බලන ඒරියා එකේ නැත්තම් රටේ මොන යුනි එකද තෝරගන්නේ කියලා. ඔයාගේ යාළුවා දන්නවා
ඔයා මොන රට ගැනද කතා කරන්නේ කියලා. දැන් ඔයා ඔස්ට්‍රේලියා යනවා නම් ඔස්ට්‍රේලියා වල තියෙන යුනිවර්සිටිස් ගාන සීමිතයිනේ. ඉතින් මේ විදිහට මතක තියාගත්තොත් ආයෙනම් what and which වරදින්නේ නැහැ. මං හිතනවා දැන් what සහ which අතර වෙනස හොඳටම පැහැදිලි කියලා. එහෙනම් වෙනදා වගේම මේ ලෙසන් එක යූස්ෆුල් වුණා නම් like බටන් එක ක්ලික් කරලා මේ වගේ තවත් lessons වලට එකතු වෙන්න ඕනේ නම් channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. Thanks for watching. Bye.